ආයුබෝවන් JND ක්‍රියේෂන්ස් වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් සඳහා ඔබ ලොක්කොම සාදරයෙන් පිළිගන්නවා. ආයුබෝවන් කියලා නෑ වැඩක් නෑ මං හිතන්නේ. මොකද අපි හැමෝම ආයුබෝවන් කියලා දැන් හැමෝගෙම ආයුෂ කෙටි වෙලා තියෙන්නේ. මොකද හැමෝම දැන් සීනියා නම් මනම් හින්දා මැරෙනවනේ ඉක්මනින්. හරි ඒ වලින් වැඩක් නෑ. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Neutrino Plus app එක හැක් කරන හැටි. ගොඩක් දෙනෙක් ඒක ඉල්ලලා තිබ්බ හින්දා මගෙන් ඔන්න මම අද ඔයගොල්ලන්ට ඒක ගැන කියලා දෙනවා. මම ඉස්සලා කෙටියෙන් ඔයාලට කියලා දීලා ඉන්නම් අපි අද කරන්න යන්නේ මොකක්ද කියලා. දන්න අයට ඒතකොට කෙලිම වීඩියෝ එක බලන්න නැතුව වැඩිම කරන්න පුළුවන් හින්දා අපි ඉස්සලා ෆේක් account එකක් හදාගන්නවා Instagram වලින් ෆේක් account එකක් හදාගෙන ඉවර වෙලා ඒකෙන් අපි ඔක්කොම follow කරන්න ගන්නවා Neutrino Plus app එකට log වෙලා. එතකොට මොකද අපේ ඇත්ත account එකෙන් එතකොට අපි කට්ටිය follow වෙන්නේ නැහැ. අපි following වෙන්නේ fake account එකෙන් හින්දා. එතකොට අපිට නිකන් අර අනවශ්‍ය අයගේ ඒවා බලන්න ඕනේ නැහැ. ෆොටෝස් එහෙම අපි ඕන අයගේ විතර බලන්න පුළුවන් නේ. නැත්නම් අපි අපේ ඔරිජිනල් account එකෙන් එහෙම කරන්න ගියොත් අපිට එනර්ජි අනම්මන Neutrino Plus එකෙන් අඩු වෙනවා. ඒකින්ද මේක තමයි Neutrino Plus එක හැක් කරන්න පුළුවන් ලේසිම ක්‍රමය. මේක වැඩි අමාරුවක් නැහැ. ඔයගොල්ලෝ හැමෝටම කරන්න පුළුවන්. මේක තමයි බෙස්ට්ම මෙතඩ් එක මං රෙකමන්ඩ් කරන. හරි අපි කෙලින් වැඩේට බහිමු. ඔයගොල්ලෝ ඉස්සලාම Instagram වලට ගිහිල්ලා හදාගන්න fake account එකක් හදාගෙන ඉවර වෙලා පෝස්ට් දෙක තුනක් මොන හරි ෂෙයා කරන්න. මමත් දැන් ෂෙයා කරලා මේ මං වෙලාව යන හින්දා ඔක්කොම කරා. ඕගොල්ලොනුත් පෝස්ට් දෙක තුනක් ෂෙයා කරන්න. නැත්තම් මේ Neutrino Plus එකේ ඒක fake කියලා recognize කරනවා. ඒකින්ද මේ පෝස්ට් දෙක තුනක් ඕකටත් කියලා ෂෙයා කරන්න. හරි. අපි ඊට පස්සේ Neutrino Plus වලට වෙන්දා වගේම ඔන්න අපේ ඇප් එකට ගියා. ගිහිල්ලා sign in ගියා. ඔන්න දැන් load වෙනවා. load වුණායින් පස්සේ අපි දැන් fake account එකෙන් log වෙන්න මේකට. හරිද? ඔයා Instagram වලින් හදපු fake account එකකින් log වෙන්න. දැන් මේක තමයි මගේ fake account එක. මම පොඩ post කරනවා. හරි. ඔන්න දැන් මේ log වුණා. ඊට පස්සේ මේ දැන් confirm කරන්න අර උඩ ටික් එකකින් වෙන්දා විදියටම ඊට පස්සේ මෙතනින් නෝ කරන්න රිෆල් කෝඩ් එන්නේ නැහැ අපිට. ඊට පස්සේ මේ විදිහට මෙතනට ගිහිල්ලා ඉවරලා මේ ස්ටාර් එකට ගිහිල්ලා ඉවරලා මම ෆලෝ කරලා මේ ක්‍රිස්ටල්ස් අරන් තියන්නේ මේකට. කලින් ඒවා කරා මොකද නැත්නම් මම මගේ කලින් වීඩියෝ එකේ ඒවා කරා මේකේ වෙලා යන හින්දා මම ඒවා කලින් කරා. මේ ඔයගොල්ලෝ කොහොමද data නමුනා වැඩිපුර වෙනස් වෙනවට කැමති නැහැනේ. එතකොට මේ subscribe කරලා ඉවරලා subscribe කරගෙන යන්න පුළුවන් විදිහට ක්‍රිස්ටල්ස් පුළුවන් තරම් එකතු කරගන්න. ඊට පස්සේ මේ දැන් මේ ඔයාලට පේනව නේද ලොකු ඩයමන්ඩ් බටන් එකක් තියෙනවා දකුණු පැත්තේ කෙරෝලේ. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවර වෙලා මෙතන තියෙනවා more crystals කියලා මේ උඩ තියෙන්නේ. more crystals අන්න ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවර වෙලා මෙතන තියෙන්නේ මේ transfer crystals කියලා. එතකොට ඔයාට ඕන විදිහකට ඕන account එකකට ඒක transfer කරගන්න පුළුවන්. එතකොට දැන් මගේ original account එකට crystals ටික transfer කරනවා. funny person ඊට පස්සේ මම මගේ තියෙන ක්‍රිස්ටල්ස් ඔක්කොම ටික ට්‍රාන්ස්ෆර් කරනවා 500 මම ට්‍රාන්ස්ෆර් කරනවා ඊට පස්සේ මේ තියෙන යට දැක්කද ඔපරේෂන් සක්සීඩඩ් කියලා වටනවා ඊට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ බෑක් ගිහිල්ලා ඉවරලා මේ account එකෙන් log out වෙන්න ඒකේ settings වලට ගියා settings වලින් මේ තියෙන්නේ මේ log out කියලා log out වෙන්න ඊට පස්සේ ආයි sign in ගන්න sign in ගිහිල්ලා ඉවර වෙලා මෙතන දැන් ඔයාගේ original account එක ගන්න හරිද ඇත්ත account එක ඒකෙන් log වෙන්න ඕනේ මේකට. හරි මම දැන් login වෙලා ඉන්නේ. එතකොට මේ උඩ අර විදිහටම confirm කරන්න login එක. ඊට පස්සේ දැන් load වුණායින් පස්සේ දැන් පේනවනේ අපිට 402ක් තියෙනවා crystals. එතකොට කරන්න තියෙන්නේ කෙලිම ගියා මේ අපේ මේකට වෙනදා විදිහට followers ලා ගන්න විදිහට star එකට ගිහිල්ලා ඉවරලා click to start gaining followers ගියා. අම්මට සිරි ඕකේ කරා. ඊට පස්සේ ඉතින් දැන් ඊවට in the top gaining followers ඉතින් ඔන්න followers ලා වැඩිගෙන යනවා. ඔය පේනවනේ උඩින් යනවා. මේ ඊට පස්සේ අපිට දැන් මේක තමයි දැන්ට තියෙන Neutrino Plus hack කරන්න පුළුවන් ලේසිම ක්‍රමය. මේක hack කියන්නේ නෙමෙයි කියන්නේ මාත් දන්නේ. ඒ වුණාට මේක තමයි මම recommend කරන්නේ. මොකද මේ auto bots ලා නම් මම use කරලා hack කරන්න පුළුවන්. ඒ වුණාට hack කරාට වැඩක් නැහැ. අන්තිමට ඒගොල්ලෝ ඔයාලගේ password එක එතන enter කරපු හින්දා වෙන අයගේ account වලටත් ගිහිල්ලා ඔයාට කරපු දේම කරනවා. ඒකින්ද මේ එහෙම කරන්න යන්න එපා. ඒවා බොරු වැඩ. මේක official විදිහට මෙහෙම කරන්න. මේ ප්‍රශ්න මොන හරි තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාන්න. මම අනිවාර්යෙන් මේ ඔයාලා reply කරනවා, උදව් කරනවා. අනිවාර්යෙන්ම උදව් කරනවා comment එකේ බය නැතුව දාන්න. ඕනම ප්‍රශ්නයක් ඕනම දෙයක් phone සම්බන්ධ ඕන දෙයක් අහන්න. මම ඩිංගාලා reply කරන්නම්. subscribe කරලා නැත්නම් subscribe කරන්න.
වැඩේ හොඳන්න ලයිකයක් දෙන්න ඔයාලගේ ලයික් එක මට ගොඩාක් වටිනවා බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට